බබා වතුර ඉවරයි. රෑ වෙන්න කලින් වතුර ටිකක් ගේන්න ඕන ෆෝන් එකේ ඉන්න නැතුව. මේ තියෙන්නේ වතුර ටික. ආ මේ මං බොන්න ඕන කියලා එකක් නෑ නේ. ටැප් එක පොත් කරන් ටිකක් බොන්න. මොකෝ මේ මේ වගේ ඔක්කොම සංකටක තියෙනවා කියලා දැන් ෆිල්ටර් කරලා එනවා හැමදාම බොන්න එපා. ටැප් එකේ පොත් ටිකක් බොන්න. බබා ඔය ෆෝන් එක ඔබ ඉන්නේ නැතුව මට පොඩ්ඩක් උදව් කරන්න මේක උයා ගන්න. පොල් ටිකක් ගා ගන්නත් ඕනේ. කො දෙන්නකෝ. තියෙන්නේ කියන්නේ ඉතින් එළියේ තියෙන්නේ. ලෙලි ගහලා බිඳලා ගාලා දෙන්න ඉතින්. අප්පා මොකටද කිරි මොකටද දෙන්නේ? පරිප්පුව කිරටවත් හදමු නේ. අමාරු. පරිප්පුව නම් හැබැයි තෙල් දාලා තමයි රස. අබ ටිකක් එහෙම දාලා ඔයා රසට හදන්නේ. අර එදා ඇතුලේ ඒ වගේ හදමු ඈ. තෙල් දාන්න. ආයේ කිරි දාන්න ඕනේ නෑ නේ හැමදාම. ආ මස් එක හෝදලත් ඉවරද? මම මේ මස් එක හෝදලා දෙන්නම් කියලා. හරි හරි හෝදලා ඉවරයි. ඔයාලට තියෙන්නේ උයන්න විතරයි. මං නම් කියන්නේ ඔයා අර එදා අරුන් දෙන්න ආපු දවසේදී රසට සුපිරියා අර කළු කළු කරලා නියමද ඒ විදිහට හදන්නේ. ඔක මං හදනවට වඩා ඔයා හදන එක රස. අප්පට සිරි අතු ගාලත් ඉවරද? මම මේ උදව්වක් දෙන්න කියලා අතු ගන්න බෑ. අනේ පලයන් යන්න. මෙතන එනවා චාටු කොට ඔක්කොම කරාට පස්සේ.